රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් විදිහටත් වැඩ කරන්න පුළුවන්. ඒ වගේම ඇසිස්ටන්ට් නර්ස් කෙනෙක් විදිහටත් වැඩ කරන්න පුළුවන්. ඩිරාම්ස් 7500 ඉඳලා 10000ක් වෙනකම්. එතකොට ඇසිස්ටන්ට් නර්ස් කෙනෙක්ට 3500 ඉඳලා 5000 ගාණක් වෙනකම් අන්ඩර් ග්‍රැජුවේට් ප්‍රෝග්‍රෑම් එකක් කරලා තියෙන්න ඕනේ. ඒක BSc in nursing වලින් තමයි කරලා තියෙන්න ඕනේ. රැකලා නැහැ. ඔක්කොම ඉන්දියන්ස්ලා තමයි ඉන්නේ කේරලා ජාතිකයින් තමයි. ඉතින් අපි ඒජන්සි එකත් අපි අඳුරනවා. ඉතින් ඒක නිසා අපිට විශ්වාසවන්තව ඔයගොල්ලන්ට රස්සාව තියෙනවා. ඉතින් අපි අද ඔයගොල්ලන්ට ඉතින් ගෙනාවා අද අලුත්ම වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. ඒ කියන්නේ වෙනස්ම තාලේ එකක්. මොකද මේ ගොඩක්ම වැදගත්. ගොඩක් කට්ටිය අපෙන් රික්වෙස්ට් කරලා තිබුණා මේක ගැන විස්තර කියන්න කියලා. ඉතින් ඒකින්ද අපි හිතුවා අපි දෙන්න එක අද වීඩියෝ එකකින්ම ඔයගොල්ලන්ට විස්තර කරන්න කියලා. ඔව් මොකද මේ ගොඩක් කට්ටියට දැනගන්න කැමති ඉන්නේ කොහොමද කියන්නේ නර්ස් වෘත්තියේ. ඒ කියන්නේ ඒ වෘත්තියට අදාළ කට්ටිය දැන්ටමත් ලංකාවේ වෘත්තියේ විතර කට්ටිය ඇති කරන්න බලාපොරොත්තු වෙන ඉන්න කට්ටිය ඇති. ඉතින් ඒ හැමෝටම ප්‍රයෝජනවත් වෙන නිසා තමයි සහ අපිට ආපු කමෙන්ට්ස් ගොඩ. ඔව් ගොඩක් අය දන්නේ නැහැ කොහොමද ඩුබායි වල ඇවිල්ලා ඒක ජොයින් වෙන්නේ කොහොමද. ඒ ඉතින් විස්තර ටික අපි ඔයගොල්ලන්ට අද ෂෙයා කරගන්න. ඉතින් වීඩියෝ එක වෙනකම් ඔයගොල්ලෝ ඉන්න. ඉතින් මම ඉතින් ලියාගෙන කරගෙන ඔක්කොම ඔයගොල්ලන්ගේ දේවල් ටික ලියලා තියෙන වෙනම පොතේ. හරි. දැන් ඒක ඩුබායි ගත්තහම ඩුබායි වල දැන් ලංකාවේ වගේ එකපාරටම ඒ කියන්නේ A level කරපු නැති කට්ටියට උනත් පුළුවන්කමක් තියෙනවානේ මේ ප්‍රයිවට් හොස්පිටල්ස් වල වැඩ කරන්න ඒගොල්ලෝගේ ට්‍රේනින් එකත් එක්ක ඒ වගේ. නමුත් ඩුබායි වල රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් වෙන්න ඕනේ. ඔයගොල්ලෝ ඩුබායි වල නර්සින් ෆීල්ඩ් එකේ වැඩ කරන්න නම්. ඉතින් රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් විදිහටත් වැඩ කරන්න පුළුවන්. ඒ වගේම ඇසිස්ටන්ට් නර්ස් කෙනෙක් විදිහටත් වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දැනගන්න කැමතිද? කැමති ඇතිනේ මොනවද නර්ස් කෙනෙක්ට හම්බ වෙන සැලරි මොන වගේද කියලා. ඉතින් රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක්ට හම්බ වෙනවා ඩිරාම්ස් 7500 ඉඳලා 10000ක් වෙනකම්. එතකොට ඇසිස්ටන්ට් නර්ස් කෙනෙක්ට 3500 ඉඳලා 5000 ගාණක් වෙනකම්ම හොයන්න පුළුවන්. ඒ වගේ සැලරි රේන්ජ් එක ඉන්නේ විදිහට තමයි යන්නේ. ඉතින් මම ඔයගලන්ට කියන්නම් කොහොමද ඩුබායි වල මේ රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් වෙන්නේ කියලා. කියන්නේ මේ UAE වල කොහොමද රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් වෙන්නේ කියලා. දැන් මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලන්ට තියෙන්න ඕනේ දේ තමයි ලංකාවේ A level කරලා තියෙන්න ඕනේ සයන්ස් ස්ට්‍රීම් එකෙන් බයොලොජි ඉන්ක්ලූඩ් ව. يعني බයොලොජි ඇතුළත්ව ඔයගොල්ලෝ A levels කරලා තියෙන්න ඕනේ සයන්ස් ස්ට්‍රීම් එකෙන්. ඊට පස්සේ A levels ඉවර වුණාට පස්සේ කරන්න ඕනේ ඔයගොල්ලෝගේ 4 years undergraduate program එකක් කරලා තියෙන්න ඕනේ. ඒක BSc in nursing වලින් තමයි කරලා තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඩුබායි වලට එන්න පුළුවන්. ඩුබායි වලට ආවට පස්සේ ඔයගොල්ලන්ගේ මෙන්න මේ තියෙන qualifications එක්ක ඔයගොල්ලන්ට experience එකකුත් තියෙනවා නම් ගොඩාක් හොඳයි. ඉතින් ඔයගොල්ලෝ මේ කියපු මේ qualifications ටික සපොරට ගත්තට පස්සේ ඔයගොල්ලෝගේ මේ educational qualification ටික ඒ වගේම work experience තියෙනවා නම් මේ හැම මේ දේවල් ඔක්කොම documents ටික ලෑස්ති කරගෙන අපි මේ ටික submit කරන්න ඕනේ. DHA මේගොල්ලෝගේ web අඩවියට ගිහිල්ලා ඊට පස්සේ ඒගොල්ලෝ check කරනවා ඔයගොල්ලෝ සුදුසුයිද කියන එක මේ DHA exam එක අරගන්න. ඔයගොල්ලෝ සුදුසුයි නම් ඊට පස්සේ දින 10ක් ඇතුළත ඒගොල්ලෝ ආලට reply එකක් දෙනවා exam එකට date එකක් කියලා. අන්න එදාට ගිහිල්ලා ඔයගොල්ලෝ exam එක කරන්න ඕනේ. අනිත් එක තමයි ඔයගොල්ලෝ මෙන්න මේ exam එක ඩුබායි වලට ඇවිල්ලා කරන්න නම් ඔයගොල්ලන්ට මනා ඉංග්‍රීසි දැනුමක් තියෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම මොකද exam එක ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් විතරක්ම නිසා. ඒකයි ඉතින් ගෙස්ලා ආමත් කියන්නේ කට්ටිය එක කතා කරන්න ඕන. දැන් සාමාන්‍ය ලෙඩෙක් ආවම ඉංග්‍රීසි වලින් නෙමෙයි කතා කරන්නේ. ඉතින් වෙන පිට රටවල වල මිනිස්සුන් එන්නේ ගොඩක්. ඒකෙන්ද අනිවාර්යෙන් ඉංග්‍රීසි දැනීම තියෙන්නම ඕන අනිවාර්යෙන්. ඔව්. මොකද ඩුබායි කියලා කියන්නේ ඔයගොල්ලෝ මොනම රස්සාව කරත් ඉංග්‍රීසි භාෂාව අනිවාර්යයෙන්ම හසුරවන්න පුළුවන් වෙන්න ඕනේ. විශේෂයෙන්ම මෙන්න මේ වගේ ක්ෂේත්‍රවල DHA කියන්නේ ඩුබායි හෙල්ත් ඔතොරිටි කියන එක. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට එක්සෑම් එකක් තියනවා කරන්න. දැන් අපි දැකලා තිබුණාට ලංකාවේ අපි දැකලා තිනවා මේ කියන්නේ O level කරලා තියෙන කට්ටියට උනත් ප්‍රයිවට් මේ නර්සින් කරන්න පුළුවන්කමක් තියෙනවා ප්‍රයිවට් හොස්පිටල්ස් වල නර්ස් කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්කමක් තියෙනවා. ඒගොල්ලන්ගේ ට්‍රේනින් එක ඒගොල්ලෝ කෝස් එකක් එහෙම මොකක් කරේ ඇති ඒ දේවලුත් කරලා. හැබැයි ඩුබායි වල එහෙම බෑ. ඩුබායි වල අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ අධ්‍යාපන තත්ත්වයක් තියෙනවද කියලා අනිවාර්යයෙන්ම බලනවා.
ඊට පස්සේ ඔයගොල්ලන්ට එක්ස්පීරියන්ස් එකක් තියෙනවද කියලා බලලා ඒ කියන්නේ මේක අත්‍යවශ්‍ය නැහැ එක්ස්පීරියන්ස් එක කොහේ හරි වැඩ කරලා තියෙන්න ඕනේ කියන එක. නමුත් ඔයගොල්ලන්ට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ගේ හැම සුදුසුකමක්ම ඔයගොල්ලෝ සපුරගෙන ඉවරයි දැනටමත් මේ DHA එක්සෑම් එකට මුහුණ දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒගොල්ලන්ගේ වෙබ් අඩවියට ගියාට පස්සේ ඒගොල්ලෝ දාලා තියෙනවා ඔයගොල්ලන්ගේ මොනවද ඩොකියුමන්ට්ස් කියන එක ඒගොල්ලන්ට සබ්මිට් කරන්න. ඉතින් ඒ ඩොකියුමන්ට්ස් ටික ඔයගොල්ලෝ හරියට ඒගොල්ලන්ට සබ්මිට් කරන්න ඕනේ ඊමේල් එක හරහා. ඊට පස්සේ ඒගොල්ලෝ ඔයගොල්ලන්ට දවසක් දෙනවා. මෙන්න මේ දවසට තමයි සුදුසුද කියලා බලනවා ඔයාගේ අර এডুকেෂන් සර්ටිෆිකේට්ස් ටික. එතකොට ඔයගොල්ලෝ ඔයාගේ තියෙන එක්ස්පීරියන්ස් එක මේ ක්වොලිෆිකේෂන්ස් ඔක්කොම චෙක් කරලා දවසක් කියනවා මෙන්න මේ දවසට තමයි ඔයාට එක්සෑම් එක තියෙන්නේ කියලා. ඒ වගේම මෙතනදී ඔයගොල්ලන්ට පොඩි ෆීස් එකක් ගෙවන්න තියෙනවා ඩිරම් 200ක වගේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකට සුදුසු වෙන ඔයාලට තියෙන්නේ ටෙස්ට් එකට මුහුණ දීලා එන්න. ඊට පස්සේ දින 10ක් ඇතුළත ඒගොල්ලෝ මේ රිසල්ට් එක කියනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ DHA ලයිසන් එක ගන්න මේ process එක ඉදිරි වැඩ ටික කරගෙන යන්න පුළුවන්. දැන් මම ඔයගොල්ලන්ට මේක කෙටියෙන් කියලා දුන්නේ. කියලා ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කියන්නම් step by step කොහොමද මේ ලයිසන් එක ගන්න කියන එක. පළවෙනිම ස්ටෙප් එක තමයි the self assessment tool කියන එක. මේකට ඔයගොල්ලෝ DHA වෙබ්සයිට් එකට ඇතුල් වෙලා ශෙරියන් self assessment portal එකට ඇතුල් වෙන්න ඕනේ. ඊට පස්සේ ඒකේ අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර දීලා ඔයගොල්ලන්ගේ රිසල්ට් එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් තමයි ඔයගොල්ලෝ මේ එක්සෑම් එකට eligible ද කියලා බලන්නේ. ඊට පස්සේ මේ formally DHA licensing process එක පටන් ගන්න කලින් ඔයා create කරන්න ඕනේ ඔයාගේ personal ID එකක් DHA ශෙරියන් portal එකේ. ඒකට කරන්න ඕන පිළිවෙල තමයි මේ මම පෙන්නලා තියෙන්නේ. මේවා මම අරගෙන තියෙන්නේ ඇත්තටම වෙබ්සයිට් එකකින්. ඒවයි විස්තරත් මම description එකේ දානවා. ඊළඟ ස්ටෙප් එක තමයි PSV and CBT assessment කියන එක. මෙතන ඔයගොල්ලෝ කියවුවොත් those eligible for a license in Dubai should get their primary source verification done and clear the CBT assessment if required කියලා තමයි සඳහන් වෙන්නේ. PSV එකෙන් කරන්නේ ඔයාලගේ චෙක් කරනවා educational background එක. CBT assessment එකෙන් කරන්නේ knowledge and skills level එක. ඒක computer based test එකක් කියලා තමයි සඳහන් වෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට register වෙන්න පුළුවන් DHA license එකට Dubai වල. Step 4 එකේ කරන්න තියෙන්නේ get registered කියන එක. මෙතන ඔයගොල්ලෝ කියවුවොත් you must register on the DHA Sharian to formally process the license application for that simply කියලා කරන්න තියෙන steps ටික තමයි අටින් සඳහන් කරලා තියෙන්නේ. එතනදී ඔයගොල්ලෝ registration fee එකක් විදිහට දිරම් 200ක මුදලක් ගෙවන්නත් වෙනවා එතනදී. ඊට පස්සේ step 5 එතනදී කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට oral assessment එකක් තියෙනවා. ඉතින් step 5 තමයි schedule oral assessment කියන එක. මේක අපි ටිකක් කියවුවොත් depending on the professional healthcare position you apply for. ඉතින් ඔයගොල්ලෝ apply කරන්නේ මේ registered nurse කෙනෙක්ට නිසා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ oral assessment එකටත් මුහුණ දෙන්න වෙනවා. ඉතින් එතනදී ඔයගොල්ලන්ට ගෙවන්න වෙනවා දිරම් 250ක ගාස්තුවක්. ඒ 250 normal assessment එකකට මේක urgently කරනවා නම් 2000ක් ගෙවන්න වෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. Step 6 එක එතකොට activate professional license කියන එක තමයි step 6 එහෙම නැත්නම් අන්තිමම step එක. මෙතන කියනවා you will be a registered DHA professional after passing the oral Dubai Health Authority exam. All you need to do now is activate your professional license. oral exam එකකින් පස්සේ ඔයා DHA එකේ register වෙලයි තියෙන්නේ. දැන් ඊළඟ step එක තමයි activate කරගන්න එක ඔයාගේ license එක. ඒකත් කරන්න තියෙන්නේ මේ Sharian account එකෙන්මයි. මෙතනදී ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ Sharian account එකට ගිහිල්ලා submit කරන්න ඕනේ online application එකක්. ඔයගොල්ලෝ select කරලා ඔයගලන්ගේ මේ profession එක. ඊට පස්සේ ඒ relevant authority එක approve කරන ඔයගලන්ගේ request එක. ඊට පස්සේ ඔයගලන්ට ගෙවන්න තියෙන activation fee එකක් license activation fee එක 1,000-4,000 අතර මුදල. ඉතින් ඔයගොල්ලෝ දිගටම මේක කරගෙන යනකොට ඔයගලන්ට ගෙවන්න අවශ්‍ය කරන මුදල එතන සඳහන් වෙයි. ඉතින් මේ දේවල් ඔයගලන්ට තනියම කරගන්න තේරෙන්නේ නැත්නම් ඔයගලන්ට මේවට support කරන agencies තියෙනවා කියලා අපේ nurse නම් කිව්වා. කියන්නේ මගේ school එකේ nurse එක මම කතා කරද්දී අනන් කිව්වා ඒ වගේ agencies තියෙනවා කියලා. ඉතින් ඔයගලන්ට කැමති නම් ඒ වගේ agency එකක උදව් ගන්නත් පුළුවන්. ඒ හරහා ඔයගලන්ට ඔයගලන්ගේ license එක apply කරගන්නත් පුළුවන්. agency එකක් ඔයගලන්ට පුළුවන් නම් contact කරගන්න. ඊළඟට කැමති ඇතිනේ කොහොමද assistant nurse කෙනෙක් වෙන්නේ කියලා. ඒකටත් ඔයගලන්ට diploma එකක් තියෙන්න ඕනේ.
ඉතින් general nursing diploma එකක් තියෙන්න ඕනේ. ඉතින් මෙතන සඳහන් වෙන විදිහට assistant nurses also no longer need 2 years experience if having diploma in nursing not less than 18 months course duration. ඒ කියන්නේ 18 months course duration එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ ඔයගොල්ලන්ගේ මේ diploma එකත්. ඔයගොල්ලෝ ඔන්න ඔය කියන දේවල් සපුරගෙන මෙහෙට ඇවිල්ලා ඒ එක්සෑම් එකක් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේකේ registered nurse කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඉතින් විවිධ තැන්වල ඔයගොල්ලන්ට වැඩ කරන්න පුළුවන්. hospitals වල වැඩ කරන්න පුළුවන්, schools වල වැඩ කරන්න පුළුවන්, nurseries වල nurse කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්, companies වල, ඒ වගේම hotels වල. ඉතින් මේ හැම තැනකටම නර්ස්ලා ඕනේ. ක්ලිනික් වලට ඕනේ නර්ස්ලා. ඉතින් මේ හැම දෙයකටම ඉතින් නර්සින් කියලා කියන්නේ හොඳ ඉල්ලුමක් තියෙන රස්සාවක් මෙහෙ. ඉතින් අපි දැකලා තියෙන විදිහට ගොඩාක් වෙලාවට මට නම් ඇත්තටම දැන් අපි ගොඩක් ඩුබායි හිඳලා තියෙනවා. හැබැයි අපි ලංකාවේ එක නර්ස් කෙනෙක්වත් තාම දැකලා නැහැ. මටත් හම්බෙලා නැහැ. දැකලා නැහැ. ඔක්කොම ඉන්දියන්ස්ලා තමයි ඉන්නේ. කේරලා ජාතිකයන් කට්ටිය තමයි ඉන්නේ. අනිත් එක ෆිලිපීන්ස්ලාත් ඉන්නවා. ෆිලිපීන්ස්ලාත් ඉන්නවා. ගොඩක් කේරලාවේ වැඩි. කවදාකවත් අද වෙනකන් අපි ඇත්ති නැත්තේ නෑ අපිට හම්බෙලා නැහැ. එහෙම ඉන්නවා නම් අපිට කමෙන්ට් කරන්න. අනිත් එක තමයි කියන දෙයක් තියෙනවා. මයික මගේ ෆීල්ඩ් එක නෙමෙයි නර්සින් කියලා කියන්නේ මම මේ ඉන්ෆර්මේෂන් හොයාගෙන තමයි අපේ නර්ස් එකත් කතා කරලා අපේ ඉස්කෝලේ නර්ස් එකත් කතා කරලා එයා කියපු විස්තරයි වෙබ්සයිට් වල තියෙන විස්තරයි අරගෙන තමයි මම මේ ඔයගලන්ට දැනුවත් කරන්න. කට්ටිය කියනවනේ කරන්න කියලා වීඩියෝ එකක් අපිට මේ ගැන. හස්බන්ඩ් වගේ මටත් ගොඩක් කට්ටිය කියනවා කමෙන්ට්ස් වලත් කියනවා ඩුබායිල නර්ස් කෙනෙක් වෙන්න කොහොමද කියන එක ගැන කියන්න කියලා. ඒ නිසා තමයි අපි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් අපි මෙතනදී අපි ඉල්ලනවා දැනටමත් මෙහි නර්ස් කෙනෙක් විතර වැඩ කරන කෙනෙක් ඉන්නවා නම් ඒ කට්ටිය මේ වීඩියෝ එක බලනවා නම් අපේ කමෙන්ට්ස් වලට ඔයගොල්ලන්ගේ අදහසත් ඉදිරිපත් කරන්න. ඉතින් ඒ කමෙන්ට්ස් කියවන කට්ටියකුත් ඉන්නවනේ. ඉතින් කමෙන්ට්ස් කියවලත් දැනුවත් වෙන්න පුළුවන් ගොඩක් කට්ටියට. ඉතින් ඔයගොල්ලන්ට මොන හරි අදහසක් තියෙනවා නම් නර්ස් කෙනෙක් වෙන විදිහ ගැන තවත් විස්තර ඔයගොල්ලන්ට අපිට කමෙන්ට්ස් වලින් අතලත් කරලා අපේ කමෙන්ට්ස් කියවන්න ඉන්න කට්ටියට දැනුවත් කරන්නත් පුළුවන්. ඉතින් අපි නර්සින් ගැන කතා කරලා ඉවරයි. ඒ වගේම අපි හිතුවා මේ වීඩියෝ එකටම තව දෙයක් එකතු කරන්න ඕනේ කියලා. ඒ මොකද ගොඩක් කට්ටිය ඩුබායි වල ජොබ්ස් ජොබ්ස් හොයලා දෙන්න කියලා අපිට කමෙන්ට් කරනවා, මැසේජ් කරනවා. ඉතින් ඒ නිසා ඉතින් අපි මොනක් හරි වේකන්සියක් තියෙනවා නම් ඔයගලන්ට අපි වීඩියෝ එකක් කරනකොට ඒ ගැන දැනුවත් කරන්න ඕනේ කියලා හිතුවා. ඉතින් දැන් මේ වීඩියෝ එක බලලා තව අවුරුදු ගානකින් අපිට මැසේජ් කරලා සමහරකට එතකොට ප්‍රයෝජනයක් ඇති වෙන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක බලලා උණුවෙනුවම කතා කරන කට්ටියට අපි ගාව වේකන්සිස් වගේක් තියෙනවා. අපි ගාව නෙමෙයි මගේ යාළුවෙකුගේ කම්පැනි එක. ඉතින් මෙහෙමයි එතන තියෙන්නේ හවුස් කීපින් වේකන්සි වගේක් තමයි අපි Facebook එකේ දැම්මා. ඉතින් අපේ ගමන ටික දෙනෙක් එනවා. ඉතින් ඒක තියෙන්නේ 5 star hotel වල වැඩ කරන්න තියෙන හවුස් කීපින්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp නම්බරේ දාන්නම්. අපිට මැසේජ් කරලා විස්තර ටික දැනගන්න පුළුවන්. මේ ඉතින් ඇත්තටම හොඳ රස්සාවක්. අනිත් එක 5 star hotel එක කෑම බීම එන්න ඔක්කොම දීලා තමයි. ඇත්තටම මේ හෝටල් එක අපි දෙන්නම කලින් වැඩ කරපු හෝටල් එක. ඉතින් අපිට ඒක නිසා එන්න මම දන්නවා ඒක. රෙකමන්ඩ් කරන්න පුළුවන් හොඳ හෝටල් එක. ඉතින් අපි ඒ ඒජන්සි එකත් අපි අඳුරනවා. ඉතින් ඒක නිසා අපිට විශ්වාසවන්තව ඔයගොල්ලන්ට රස්සාව තියෙනවා. ඔයගොල්ලන්ට ඇකොමඩේෂන් එක තියෙනවා. කන්න බොන්න හම්බ වෙනවා. ඊට පස්සේ ටිප්ස් හම්බ වෙනවා. ඒ වගේ දේවල් හම්බ වෙනවා. ඉතින් හොඳයි. ගොඩක්ම හොඳයි. හොඳට කන්න තියෙනවා අනිත් එක. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් හවුස් කීපින් කරන්න දැනටමත් හවුස් කීපින් කරන කෙනෙක් නම් ඔයා ලංකාවේ සහ ඩුබායි එන්න කැමති කෙනෙක් නම් හවුස් කීපින් වලට ප්‍රවේශ වෙන්න කැමති කෙනෙක් නම් ඔයගොල්ලෝ අපේ WhatsApp නම්බර් එක description box එකේ දානවා. මෙතනත් සඳහන් කරනවා. ඉතින් අනිත් එක ගොඩක් අය විසිට් ඇවිල්ලා ජොබ් නැතුව මෙහි අනාථ වෙනවා ලක්ෂ 6.5 දීලා. ඉතින් එහෙම ඉඳම තමයි මම මේක අර පොඩක් කතා කරලා බලලා. ඉතින් කෙලින්ම ඕගොල්ලන්ට ජොබ් වීසා එකක් තමයි වන්නේ. ඒ කියන්නේ විසිට් එකක් නෙමෙයි වන්නේ. කෙලින්ම ජොබ් වීසා එකක්. ඊට පස්සේ ඔහෙන් මෙඩිකල් කරලා ඒ ඔක්කොම කරනවා ඒගොල්ලෝ ඒ මුදලක් ඉල්ලනවා ඒ ගානට. මෙඩිකල් කරලා ටිකට් දාලා එම්බසි පොත දාලා ඔක්කොම කරලා සීල් ගහලා තමයි ඔයගොල්ලන්ට මෙහෙට එන්න විතරයි දෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගෙන් වියදම් යන්නේ නැහැ. හරිද? පොඩි ගාණක් තමයි ලොකු ගාණක් මන් නෙමෙයි. ඔයගොල්ලෝ දැන් විසිට් වලට වියදම් කරන ගාණේ හැටියට ඇත්තටම කියනවා නම් ලොකු දෙයක් කෙලින්ම ආපු දවසේ ඉඳලම රස්සාවනේ. ඔයගොල්ලන්ට ඉන්න තැන කෑම බීම හොඳටම දුක් විඳින්න ඕනේ නැහැ. කන්න බොන 5 star hotel වල ඕනම කෙනෙක්ගෙන් අහන්න හොඳටම තියෙනවා. ඉතින් ඒකින්ද මම ඉතින් රෙකමන්ඩ් කරනවා අපේ hotel එකේ හින්දා හොඳයි කියලා. මොකද ටිප්ස් එමෙත් හම්බ වෙනවා හොඳට.
ඒකින්ද ඔයගොල්ලන්ට මේ හොඳ ඉතින් අනාගතයක් මේව කරගන්න පුළුවන්. ඉතින් කැමති නම් බලලා මට කතා කරන්න WhatsApp නම්බර් එකට මම උදව් කරන්නම්. අදට අපි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කරගෙන හිතුවේ ඇත්තටම මේ වීඩියෝ ගොඩාක් ප්‍රයෝජනවත් කෙනෙක් අපි දන්නවා ඩුබායි වලට නර්සිං වලට එන්න හිතාන් ඉන්න කෙනෙක් තා. ඉතින් අපි ඇත්තටම ගොඩක් වීඩියෝස් කරන්නේ ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් බලලා. මොකද අපිට කමෙන්ට්ස් කරලා කියනවා මේ වීඩියෝ එක ඊළඟට ගේන්න, මේ වගේ වීඩියෝ එකක් ඊළඟට ගේන්න කියලා. ඉතින් අපි ගොඩක් වෙලාවට ඉතින් ඒ කමෙන්ට්ස් තමයි ෆලෝ කරන්නේ. මොකද අපි දන්නවා ඒක ඔයගොල්ලෝ අහන්නේ ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් නිසා කියන එක. ඉතින් මේකත් එන්නේ මේ විදිහට ගෙනාපු වීඩියෝ එකක්. ඉතින් අපේ වීඩියෝස් දිගටම බලන්න. අද නම් අපේ වීඩියෝස් පළවෙනි වතාවට බලන්නේ. අපි ගොඩක් ඩුබායි ගැන වීඩියෝස් කරලා තියෙනවා. ඩුබායි වලට එන්න කොහොමද, ඉන්න තැනක් හොයාගන්නේ කොහොමද, ජොබ් එකක් හොයාගන්නේ කොහොමද, තනියම වුණත් ඇවිල්ලා කොහොමද මෙහෙ සෙටල් වෙන්නේ, කපල් එකක් විදිහට එන්නේ කොහොමද, මෙහෙ ලිවිං කොස්ට් එක මොන වගේද, එනකොට කොහොමද, කොච්චර මුදලක් ඔයගොල්ලෝ අතේ අරන් යන්න ඕනද, මෙන්න මේ වගේ ඕනම දෙයක් ඔයගොල්ලෝ අපේ මේ YouTube channel එක මුලින් ඉඳලාම බැලුවොත් ඔයගොල්ලන්ට තාසිත ඇතරම ඩුබායි එන්න අනිත් එක ෆ්‍රීලාන්ස් වීසා එකක් කරගන්නේ කොහොමද, විසිට් එකක් ගන්න කොහොමද, අපි ඒ හැම දෙයකටම ඔයගොල්ලන්ට වීඩියෝ කරලා තින්න ඔයගොල්ලෝ බලන්න. ඉතින් අපි අනිත් එක මේ දවස්වල අපි වීඩියෝ කරන්න බැරුණේ ගොඩක් රස්නේ මේ. ඒ හින්දා කරන්න බෑ එළියට ගිහිල්ලා ගොඩක් රස්නේ හින්දා. දැන් රස්නේ අඩුයි. දැන් ගොඩක්ම අඩුයි. දැන් ගොඩක් අපිට වීඩියෝ ටිකක් කරගෙන පුළුවන් වෙයි. ඉතින් බොහොම ස්තුතියි අපේ වීඩියෝස් බලන හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, මොකක් හරි දෙයක් ඔයගොල්ලෝ තව දැනගන්න තියෙනවා නම් comment කරන්න. අපේ WhatsApp number එක අපි හැම වීඩියෝ එකකම description එකේ දාලා තියෙන්නේ. ඉතින් ඒක අමතරව දෙයක් ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් අපි ගොඩක් වෙලාවට busy, අපිට ගොඩක් ලොකු වෙලාවක් නැහැ ඔයගොල්ලන්ගේ calls answer කරන්න. ඔව් calls ගන්න එපා. ගොඩක් දුරට message එකක් දාලා ඒක පොඩ reply එක බලන් ඉන්න. ඔයගොල්ලෝ දානකොටම හදිස්සිය අපිට දාන්නත් බෑ. ඒකින්ද calls ගන්න නැතුව message එකක් දාලා අපිට free නම් අපි calls answer කරනවා. ඉතින් free නැත්නම් ඔයගොල්ලෝ එක දිගට ගන්නත් එපා. ඒක අනිවාර්යයෙන්ම මේ අපි answer කරන අවස්ථාවලුත් තියෙනවා. ඒ වගේම මැසේජ් වලට රිප්ලයි කරන අවස්ථාවලුත් තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලෝ voice message එකක් දැම්මොත් clear අපිට ඉක්මනට ඒක අහන්න පුළුවන්. ගොඩාක් දිග message වනවට වඩා ඒක හොඳයි. ඉතින් අපි අතරම සතුටුයි ඩුබායි ඉන්න දෙන්නෙක් හැටියට. අපි ගොඩක් කට්ටියට පාර පෙන්නලා තියෙනවා ඩුබායි ආවිලා කොහොමද ජීවිතේ කියක් හරි හම්බ කරගෙන කොහොමද ඔයගොල්ලෝගේ සිහින වලට යන්නේ කියන එක ගැන. ඉතින් අපිට ඒක පැහැදිලි අපිට කමෙන්ට්ස් වලට ඉතින් කමෙන්ට්ස් කරන හැමෝටම ගොඩාක් ස්තුතියි. මොකද නැත්නම් අපි දාන්නේ නැහැනේ. ඉතින් තවත් සමහරව ඇති ඉතින් බලලා ඒගොල්ලන්ගේ ජීවිතේට දේවල් අරගෙන නමුත් කමෙන්ට් එකක්වත් ලයික් එකක්වත් නොදා යන. ඒකට ප්‍රශ්නයක් නැහැ. විසිට් එකක් කරගන්න ඕන නම් ෆ්‍රීලාන්ස් වීසා එකක් කරගන්න ඕන නම් ෆ්‍රීලාන්ස් කියන්නේ කම්පැනි වීසා එකක් තමයි. එහෙම කරගන්න ඕන නම් අපිව කන්ටැක්ට් කරගන්න. අපි ඒක කරලා දෙන්නම් ඔයගොල්ලන්ට මේ සාධාරණ මුදලකට ඒක කරලා දෙන්න පුළුවන්. ඉතින් එහෙනම් අද වීඩියෝ එක එච්චරයි. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බෙමු. හැමෝටම බයි. බයි බයි. Audio